Hi, welcome to Liquidos By Ruka. අද අපි ඔයගලන්ට අපේ ෂෝ එකෙන් පෙන්නන්න යන්නේ ලික්විඩ් එකක් නෙමෙයි. පොඩ වෙනස් විදිහක් අපගෑට එකක් හදාගන්න විදිය ගෙදර. මේක ඔයගලන්ට පහසුවෙන් කරගන්න පුළුවන්. හැබැයි මේකට ඕන වෙනවා කොෆි මැෂින් එකක්. මොකා පොට් එකක්. මොකා පොට් එකක් ඇවිල්ලා සාමාන්‍ය මිල අඩුයි. ඔයගොල්ලෝ eBay එකෙන් වගේ මේකක් ගන්න මේකෙන් එස්ප්‍රෙසෝ එක අපිට බ්‍රූ කරගන්න පුළුවන්. ඒතර කොෆි මැෂින් එක තියෙනවා වඩා ලේසි ස්ටෑන්ඩඩ් විදිහට කරගන්න පුළුවන්. ඒ වගේම අපිට ඕන වෙනවා pouring glass එකක් ඊළඟට අපිට ඕන වෙනවා coffee gram 14ක් මොකද අපි ඩබල් ෂොට් එකක් තමයි යූස් කරන්නේ ඊළඟට අපිට ඕනේ ice cream vanilla ice cream තමයි මේක යොදාගන්නේ ඊළඟට dessert cup එකක් අපිට ඕනේ මේකට අපිට serve කරන්න right අපි එන බලමු කොහොමද මේක හදාගන්නේ කියලා අපි මේකට යූස් කරනවා ඩබල් ෂොට් select එකක් මේක හදන්න මම ගන්නේ මම දෙනියයි ගෙනාව කොෆි වගේක් තිබ්බා අපි ප්‍රොසෙස් කරලා කවුන්ට් කරපු ඒ කොෆි එක අපි යූස් කරනවා ඊළඟට ස්කේල් එකක් ඕනේ මට මේක බර කියන්න රයිට් දැන් මම මේක කියලා ඉවරලා ඔන් කරනවා ඒක 0 ගන්න දැන් අපි මේකෙන් ග්‍රෑම් 14ක් කිරා ගන්නවා ග්‍රෑම් 4යි ग्राम डाउन लेता हूँ एक ग्राम है कर राइट डाउन तरह करता ये इतना कहते हैं अभी मशीन को काउंट करेगा तो आप स्केल लगानी करना स्केल लगानी करता अभी अगले करता आला काउंट करेगा ये आप ये कहते हैं टैंपिंग टूल लेकिन මේකෙන් කියලා අපි ටැම්ප් කරගන්න ඕනේ මේක ගානට සමබරව right දැන් මේක හොඳට ටැම්ප් වෙලා නම් අපිට අතර ගන්න පුළුවන් මේ හැරෙවට කොෆි එන්නේ right අපි දැන් මේ පවර් ඔන් කරගත්තා මේක දාලා ලොක් කරනවා මම මේකට අපගෑට එකට යූස් කරනවා මේ කප් එක pouring glass එක මට ස්පෙෂල් එකක් ගන්න පුළුවන් ඩබල් ෂොට් එකක් ඉඳලා right අපි දැන් ඩබල් ෂොට් එක බ්‍රූ කරනවා ඔයගොල්ලන්ට පේනවා දැන් ලස්සනට මේක එස්ප්‍රෙසෝ එක අපිට ඇවිල්ලා තියෙනවා බ්‍රූ වෙලා මේ අපේ Affogato එකට ගන්න එක මේක මට ඉතින් ඊට පස්සේ බලන්න පුළුවන් අපි ඕපන් කරන්නේ අපි මේක යූස් කරනවා කොස්මලේ වැනිලා අයිස්ක්‍රීම් එක මේකට ස්කූප්ස් දෙකක් දාගත්තා right ඉතින් අපි වහලා අයිස් කරලා යනවා තුන්වෙනි ස්ටේජ් එකට දැන් අර pouring glass එක අපි බ්ලූ කරගත්ත එස්ප්‍රෙසෝ එක අපි දානවා මේකට right අපි දැන් එනම් මේකේ රහ බලමු උගේ රහ අයිස් මයිල් එකක් වගේ වුණා ටික ඉඩේ ස්ට්‍රෝක් ලස්ටේ සීතලයි දෙකම තියෙනවා අයිස්ක්‍රීම් එකේ සීතල තියෙනවා එස්ප්‍රෙසෝ එකේ රස තියෙනවා ස්ට්‍රෝං රහ තියෙනවා හරිම තියෙනවා කික් එකක් සීතලයි රස්නේ දෙකම තියෙනවා
ඉතින් මේ Affogato එක ඔයගලන්ටත් ගෙදරින් හදාගන්න පුළුවන්. කට්ටියට මොකා පොට් එකෙන් කොහොමද මේ espresso එකක් brew කරගන්නේ කියලා දැනගන්න ඕන. ඒකත් කියන්න මම ඒකත් අපිට ඊළඟ episode එකක දෙන්න පුළුවන්. එක්කෙනාගේ රික්වෙස්ට් අනුව තමයි ඉතින් මේ channel එක දුවන්නේ. අපි මේ වගේම තවත් මොකක් හරි අලුත් දෙයකින් liquor review එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමු. සමු කරනවා. bye.